ආයුබෝවන් ඇඹිලිපිටිය. අපි මේ වීඩියෝ එක කරන්නේ ඇඹිලිපිටියේ වික්ටරි කොලෙජ් එකේ ඉඳන්. වික්ටරි කොලෙජ් එක කියලා කියන්නේ ඇඹිලිපිටියේ ප්‍රතිඵල වංශ කතාවක් එක්ක ඇඹිලිපිටියට සයන්ස් මැත්ස් හඳුන්වලා දීපු ආයතනයක්. ඉතින් ඒකත් එක්ක අපිත් මේ වෙද්දි දකුණු පළාතේ ප්‍රතිඵල වංශ කතාව වෙනස් කරපු පන්තියක්. ඉතින් මම මේ වීඩියෝ එක කොටස් කිහිපයකින් ඔයාලට දෙන්නම්. මගේ පළවෙනි කොටස අපි කවුද කියන එක ඇඹිලිපිටියට පොඩි හඳුන්වා දීමක් කරන්න. අපි 2020 පුනරීක්ෂණ පන්තියකින් තංගල්ලේ පන්ති පටන් අරගෙන උපකාරක පන්ති ක්ෂේත්‍රයේ පළමු කණ්ඩායමකින් දිස්ත්‍රික්ක පළවෙනියෝ දෙන්නෙක් බිහි කරපු තංගල්ලේ එකම කෙමිස්ට්‍රි පන්තිය විදිහට ඉතිහාසගත වෙලා ඒ ඉතිහාසයත් එක්ක අපි යනවා 2022 මාතරට. මාතර අපි පළවෙනි කණ්ඩායමෙන්ම 2022 දිස්ත්‍රික්කේ පළවෙනියත් එක්ක ලංකාවේ දෙවැනියෙක්, දිවයිනේ දෙවැනියෙක් වගේ දැවැන්ත ප්‍රතිඵලයක් බිහි කරනවා මාතරට. ඉතින් ඒකත් එක්ක අඛණ්ඩව එතනින් පටන් ගත්ත ගමන 2023, 24, 25 කියන අවසන් අවුරුදු තුනේම දකුණු පළාතේ වැඩිම ඒ සාමාර්ථ හිමි පන්තිය අපි. ඒ තමයි අපේ පන්තියේ අපි කවුද කියන එකට උත්තරේ. ඉතින් ඒකත් එක්ක මේක මොන වගේ වැඩපිළිවෙලක් තියෙන පන්තියක්ද? ඔයා අපේ පන්තියට ආවොත් 2027 අපි බලාපොරොත්තු වෙනවා පළමු ඒකකයේ ඉඳන් 14 වන ඒකකය දක්වා සිද්ධාන්ත සියල්ල මතක් කරමින් මාස කිහිපයක් ඇතුළත ඔයාට සමස්ත විෂය නිර්දේශම ආවරණය කරන්න දින දෙකක් අපි සතියට වැඩ කරලා. අපි පන්තිය ආරම්භ කරන්නේ සැප්තැම්බර් පළවෙනිදා උදේ 8ට අඟහරුවාද වික්ටරි කොලෙජ් එකෙන්. අපි ඒකෙදි දින දෙක මොකක්ද කියන එක සම්බන්ධව අදහසක් ඔයාට දෙන්නම්. ඉතින් ඒකත් එක්ක දුවේ පුතේ මේ පන්තිය පූර්ණ පුනරීක්ෂණයක් වගේම ඉතාම විධිමත් ප්‍රශ්න පත්‍ර කට්ටලයකින් සමන්විත ප්‍රශ්න පත්‍ර සමූහයක්ද මේකට ඇතුළත්. ඒ ප්‍රශ්න පත්‍ර වල ක්වොලිටිය ඔයාලගේ යාළුවෝ ඇති තංගල්ලේ මාතර හොයලා බලන්න. පළවෙනි කණ්ඩායම් වලින්ම එහෙම දැවැන්ත ප්‍රතිඵලයන් බිහි කරන්න අඛණ්ඩව දකුණු පළාතේ A සහ B සාමාර්ථ සංචිතය ගොඩනගන්න වැඩිම A සහ B සාමාර්ථ සංචිතය මේ වැඩ පිළිවෙල කොයිතරම් උඩ මට්ටමේ වැඩ පිළිවෙලක්ද කියන එක ඔයත් හොයලා බලන්න. අපිත් එක්ක පේපර් මාකින් යන ගුරුවරු සමූහයක්, ඒ වගේම ලංකාවේ ප්‍රධානම පෙළේ ජාතික පාසලක ගුරුවරයෙක් තමයි අපිත් එක්ක මේකේ මාකින් ස්කීම් වල වැඩ ටික කරන්නේ. ඒ වගේම මෙඩිසින් ඉංජිනේරින් ළමයින්ගෙන් සමන්විත දැවැන්ත මාකින් පැනලයක්, සියලු වැඩ කළමනාකරණය කරන මැනේජ්මන්ට් ටීම් එකක්, විධිමත් මීඩියා ටීම් එකක් අපිත් එක්ක එනවා ඇඹිලිපිටිය ප්‍රතිඵල වංශ කතාව වෙනස් කරන්න. ඉතින් ඒ තමයි අපේ වැඩපිළිවෙල. ඉතින් ඔයා අපිත් එක්ක එකතු වෙන්න ඕන එක හේතුවක් අපි කියන්නම්. ඒ හේතුව ප්‍රමාණවත් මං හිතන්නේ ඇඹිලිපිටියේ සමස්ත කෙමිස්ට්‍රි පන්තිවල ඒ එකතුව සමස්ත පන්ති වලින් මෙඩිසින් ඉංජිනේරින් යවපු ප්‍රමාණය අපි තනි පන්තියකින් 2025 විතරක් යවලා තියෙනවා. ඒ කියන්නේ මේ නගරේ සමස්ත ඒ එකතුව අපි තනි පන්තියකින් හදලා තියෙනවා. අපි හම්බෙමු පළවෙනියා වෙන්න පළවෙනිදට හරියටම උදේ 8ට වික්ටරි කොලෙජ් එකේ අපි හම්බෙමු පුතේ.